කස්ටමර්ට කිසිම ප්‍රශ්නයක් නොවන ප්ලෑන් එකක්. අපිට ගොඩාක් කස්ටමර්ස්ලා කතා කරලා කියන දෙයක් තමයි අනේ අපිට ලස්සන ඩිසයින් එකක් ඕන, ඒ වගේම අපිට ලස්සන ඩිසයින් එකක් එක්කම අපේ බජට් එකත් බලන්න ඕන, ඒ වගේම අපිට වාස්තු බලන්න ඕන, අනේ මට මේ ටික ඔක්කොම බලලා දෙන්න කියලා. ඒ සමහර වෙලාවට අපිට කස්ටමර්ස්ලා කතා කරලා කියන දෙයක් තමයි වාස්තු අවශ්‍යම නෑ. අපි ඒත් වාස්තු බලන්න. හේතුව තමයි අපි හැමතිස්සෙම දෙන්න බලන්නේ ආර්ක් කන්ස්ට්‍රක්ෂන් එක විදියට කස්ටමර්ට කිසිම ප්‍රශ්නයක් නොවන ප්ලෑන් එකක්. අපි ඒ නිසා හැමතිස්සෙම අපේ ප්‍රොසෙස් වලදී අපි කරන දෙයක් තමයි අපි කන්සෙප්ට් ඩිසයින් එක ගහනවා. කන්සෙප්ට් ඩිසයින් එක ගහලා අපි ආකිටෙක්චරල් ඩ්‍රොවින්ග්ස් වලට යනවා. ආකිටෙක්චරල් ඩ්‍රොවින්ග්ස් වල යද්දි ෆ්ලෝර් ප්ලෑන් එක ඉවර වෙච්ච හැටියෙම අපි ඒක අපේ සබ්මිට් කරනවා අපේ වාස්තු ශිල්පියාට. ඒ වාස්තු වලදී එතනදී බලලා අපි තීරණය කරනවා මොනවද අපි කොයි වගේ ඇඩ්ජස්ට්මන්ට් වලට යන්න ඕනද කියන එක. ඒ ඇඩ්ජස්ට්මන්ට් වලදී අපි කස්ටමර්ත් එක්ක ඩිස්කස් කරනවා මෙන්න මේ වගේ වෙනස්කම් කරලා තියෙනවා. ඒ නිසා මෙන්න මේක තමයි අපිට දෙන්න පුළුවන් ආකිටෙක්චරල් ෆ්ලෝර් ප්ලෑන් එක කියන එක. ඒ නිසා ඔබටත් අවශ්‍ය නම් මේ වගේ හරිම විදියට ආකිටෙක්චරල් ඩ්‍රොවින් එකක්, ඒ වගේම වාස්තු හොඳටම චෙක් කරලා ඔබට ඔබගේ ආර්ථික තත්ත්වය ගොඩනැගෙන විදියට ගෙයක් හදා ගන්න ඕන. සමහර අය ගෙවල් හදන්නේ තමන් සම්පූර්ණ නැති වෙන්නනේ. හැබැයි අපේ කස්ටමර්ස් අපිට කියන දෙයක් තමයි හැමතිස්සෙම අපි ගේ හදන්න පටන් ගත්තා විතරයි අපිට සල්ලි හොගාලා එනවා. අපි හිතන්නේ මිලියන 20න් ගේ හදන්න. හැබැයි මිලියන 20 ගේ හදන්න පටන් ගන්න කෙනා කියනවා නෑ අපිට මේක තව මිලියන 5ක් වෙන් කරන්න පුළුවන්. අපිට තව පොඩ්ඩක් වෙනස් කරලා දෙන්න. අපි සූදානම් ඔබට අවශ්‍ය වෙන විදියට ඒ ආකිටෙක්චර් ප්ලෑන් එක අපි හදාගෙන යන ගෙදර වුණත් පොඩි පොඩි වෙනස්කම් කරලා ඔබගේ අවශ්‍ය බජට් එකට වඩා වැඩි කරගන්න ඕන නම් ඒත් ඇඩ්ජස්ට්මන්ට් කරලා, ඒ වගේම ඔබට අවශ්‍ය නිවහනට වඩා ලස්සන නිවහනක් හදලා දෙන්න අපි අපේ ආකිටෙක්චර්ස්ලා සූදානමින් ඉන්නවා. එහෙනම් කතා කරන්න අපිට ආ කන්ස්ට්‍රක්ෂන් 079 300 300.